අනුසම්පාත් ලදස්සනින් කෙනෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දෙලපුණු තවත් අනුසම්පාතක්. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් බව පවසමින් රදවරුන්න කන්දේ විහාරයේ විහාරාධිපති හිමියන්ගේ මුදල් කොල්ල කෑමට පැමිණි දෙදෙනෙකු නෙට්ටම්බු පොලිසිය විසින් අතරගුඩ ගෙන තිබෙනවා. අතරගුඩගත් දෙදෙනා කෙනෙක් කයිකෝ සේවයේ අතහැර ගිය පොලිස් කොස්තාපල්වරයෙකු බවටයි අනාවරණය වී ඇත්තේ. මවුන් සමග තවත් දෙදෙනෙකු කොළ කැමට පැමිණ ඇති අතර ඔවුන් දෙදෙනා පලා ගොස් තිබෙනවා. ඔවුන් සුව නිටඹුව පොලිසිය විමර්ශන ආරම්භ කර ඇති බව සඳහන්. මෙවැනි උණුසුම්පත් ලදස්සනින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.